ඉස්සෙල්ලාම PixelLab app එක open කරගන්න ඕන. ඉතින් මම දැන් ඒක open කරගන්නවා. ඊට පස්සේ මෙතන උඩ තියෙන dot තුන click කරන්න ඕන. ඊට පස්සේ මෙතන තියෙන image size කියන එක click කරන්න ඕන. මෙතන ක්ලික් කරලා YouTube thumbnail කියන එක දීලා okay දෙන්න. ඊට පස්සේ ඔයාලා ඉස්සෙල්ලම කරන්න ඕන මෙතන ටෙක්ස්ට් එකක් දාගන්න ඕන. ඒකට මෙතන ඒ අකුර ක්ලික් කරලා edit කියන එකට ගිහිල්ලා ඔයාලට ඕන ටෙක්ස්ට් එක දාගන්න පුළුවන්. ඉතින් මම දැන් ටයිප් කරගත්තා. ඔයාලට මෙතන කැපිටල් අකුරු ගන්න ඕන නම් මෙන්න මෙතන තියෙන T අකුර උඩ ක්ලික් කරන්න පුළුවන්. ඊට පස්සේ okay කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාගේ ටෙක්ස්ට් එක ඔයාට ගන්න ඕනේ ඔයාට ඕන විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේකට බෑග්ග්‍රවුන්ඩ් ඉමේජ් එකක් දාගන්නවා. මේකට ඔයාලා මේ හතරවෙනි එකට ගිහිල්ලා ඉමේජ් වලට යන්න. මෙතන උඩ තියෙන දාන ලකුණ ක්ලික් කරලා මෙතන from gallery කියන එකට ගිහිල්ලා ඔයාගේ gallery තියෙන ඕන ෆොටෝ එකක් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට ඕන විදිහට ඒක ඇඩ්ජස්ට් කරගෙන හරියට ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඒක ආවා. ඉතින් මම දැන් මේක දාගන්නවා. ටෙක්ස්ට් එක උඩ ක්ලික් කරලා ඒ අකුර ක්ලික් කරලා to front කියලා තියෙන එක දෙන්න. එතකොට ඔයාගේ ටෙක්ස්ට් එක අර ෆොටෝ එක උඩට එනවා. ඊට පස්සේ ඔයාගේ ටෙක්ස්ට් එකට පාටක් දාගන්න. ඒකම එහාට ගිහිල්ලා color කියන එකට යන්න. ඊට පස්සේ යාට ඕන විදිහට මේකේ පාටවල් දාගන්න පුළුවන්. ඊට පස්සේ මම
පස්සේ ඔයාගේ ගැලරියට ඒ ෆොටෝ එක සේව් වෙනවා.